අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම. අද අපි බලමු මේ වීඩියෝ එකේදී ඔයාලා සියලු දෙනාටම ඉතාමත් වැදගත් වෙන වීඩියෝ එකක් කියලා හිතනවා. මොකද මේ දවස්වල මේ ගෑස් අර්බුදයත් එක්ක ගොඩක් අය මේ පොල් කටු වලින් අඟුරු ලිප හදන එක අත්හදා බලනවා. ඉතින් ඒකෙදී ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද අපි ඒකේ 12 volts අපි 12 volts හරි 24 volts හරි ෆෑන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒකට සප්ලයි දෙන්නේ කොහොමද කියන එක. ඉතින් එකම ආකාරයකට අපි සප්ලයි දෙන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට විවිධාකාරයෙන් 12 volts සප්ලයි ලබාගෙන මේ ෆෑන් එක කන්ට්‍රෝල් කිරීම සඳහා ලබා දෙන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී ක්‍රම 10ක් ගැන කතා කරනවා. විශේෂත්වය ගන්න මේ ක්‍රම 10ෙදී ඔයගොල්ලන්ට ඩිරෙක්ට් AC version උත් ඩිරෙක්ට් DC version 12 volts උත් ලබා දෙන ආකාර 10ක් ගැන මම කතා කරනවා. ඒ හැම එකකදීම මම කියලා දෙනවා කොහොමද ෆෑන් එකට අවශ්‍ය ආකාරයෙන් අපි විදුලිය ලබා දෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යමු වෙන්න කලින් තාමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් channel subscribe කරලා නැත්නම් පහතින් subscribe button එක click කරන්න. bell icon එක click කරොත් හැමදාම දාන මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ගේ ළඟටම notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. හරි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි අපි මං මේ පළවෙනි ආකාරය හැටියට අපි ගමු AC to DC. ඒ කියන්නේ අපේ main supply එකෙන් DC main supply එක 230 volt වලින් 12 volts හදලා අපි ගන්න පුළුවන් ආකාර ගැන මුලින් අපි කතා කරමු. එතකොට මේකට පහසුවෙන්ම පාවිච්චි කරන්න පුළුවන් මේ AC DC adapters කියන එක. මේ AC DC adapters සාමාන්‍යයෙන් 12 volts output එකක් ලබා දෙනවා. මිලි ඇම්පියර් 500 ඉඳලා ඇම්පියර් 3 වගේ දක්වා වෙළඳ පොලේ ගන්න තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේවා පහසුවෙන් හොයාගන්න පුළුවන් තැනුත් මම මෙතනදි කියන්නම්. ඔයගොල්ලෝගේ ගාව පරණ Wi-Fi routers තියෙනවා නම් ඒවයි 12 volts මේ වගේ adapters තියෙන්නේ. පරිම ඇම්පියර් එකක හෝ දෙකක ඇඩැප්ටර්ස් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම power bank charge කරන chargers වලින් ඒ වගේම 12 volts out කරන මෙන්න මේ socket එකේ තියෙන ඕනම 12 volts AC DC adapter එකක් ඔයගොල්ලන්ට මේ fan එකේ fan controller එකට supply දෙන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම විශේෂ කාරණයක් තියෙනවා. කාරණය තමයි fan එකේ සාමාන්‍ය ෆෑන් එකක් මිලි ඇම්පියර් 150 ඉඳලා මිලි ඇම්පියර් 700 වගේ දක්වා ඇම්පියර් 1 දක්වා වගේ තියෙනවා ෆෑන්ස් ඕගොල්ලන්ට වෙළඳ පොලේ විවිධාකාර කරන්ට් රේටින් වලින්. නමුත් ඕගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ෆෑන් එක ඕගොල්ලෝ යොදා ගන්න ෆෑන් එකට වඩා වැඩි ධාරාවක් තියෙන සප්ලයි එකක් පාවිච්චි කරලා කිසිම ආකාරයෙන් ෆෑන් එකට හානියක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕන. ලබා දෙන වෝල්ටේජ් එක 12 volts යුතුයි. කිසිම අවස්ථාවකවත් ධාරාව අඩුවෙන් ලබා දිය යුතු නැහැ. උදාහරණයක් ඇටියට ඕගොල්ලන්ගේ ෆෑන් එක ඇම්පියර් එක නම් ඕගොල්ලන්ට මිලි ඇම්පියර් 500ක සප්ලයි ප්‍රභවයකින් ඒකට සප්ලයි දුන්නත් ඒකේ ෆෑන් එකේ උපරිම වේගය වගේ දේවල් ඕගොල්ලන්ට ළඟා කරගන්න බෑ. ඒක විශේෂ කාරණයක් මතක තියාගන්න ඕන. හරි. මේ දෙවෙනි සප්ලයි ක්‍රමය තමයි ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ පවර් පැක් එකක්. මේවා ඔයගොල්ලෝ දන්නවා වෙළඳ පොලේ ඉතාම සුළු මුදලකට ලබා ගන්න පුළුවන්. මේ වගේ උපරිම මිලි ඇම්පියර් 500ක සහ ඇම්පියර් එකක වගේ ධාරාවක් ලබා ගන්න පුළුවන්. විශේෂත්වය ඉන්නේ මේක DC 12 volts ඉඳන් 3 volts දක්වා මෙන්න මේ ස්විච් එකෙන් සිලෙක්ටර් ස්විච් එකෙන් ඔයගොල්ලන්ට 3 4.5 6 4.5 9 12 ආකාරයෙන් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙනවා මේ polarity switch එක කියලා. ඒ කියන්නේ මේකේ සාමාන්‍යයෙන් මේ socket එකේ එන්නේ 12 volt socket එකේ මේ පිටාග්‍රේ ඍණ මැද සිදුරෙන් තමයි අපි ධන විදුලිය ලබා ගන්න. මේකෙදී ඔයගොල්ලන්ට ඒක වෙනස් කරන්න පුළුවන් මේ polarity switch එකේ ධන ඍණ. ඒ කියන්නේ පිටට ධන විදුලියත් මැදට ඍණ විදුලියත් ආකාරයෙන් දෙන්න පුළුවන් මේක වෙනස් කරලා. නමුත් ඔයගොල්ලෝ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මෙන්න මේ socket එක ගත්තම මෙන්න මේ socket එකේ පිටින් තියෙන ඍණ මැද තියෙන්නේ ධන විදුලිය. හරි. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ AC DC power pack එකකුත් පාවිච්චි කරන්න පුළුවන් මේකට විදුලිය ලබා දෙන්න. ඊළඟට ඔයගොල්ලන්ට වෙළඳ පොලේ මේ දවස්වල ඔයගොල්ලෝ පාවිච්චි කරනවා මගේ වීඩියෝස් කීපයක් ඇති බැටරි චාර්ජර්ස් හදාගන්න මේ SMPS එක පාවිච්චි කරනවා. මම උඩින් දැන් වැටෙයි කොහොමද මේ SMPS එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝ මේ බැටරි චාර්ජර් එකක් හදාගන්නේ කියන වීඩියෝ එකක ලින්ක් එක මම මේ වෙලාව උඩින් වැටේ. ඔයගොල්ලන්ට ඒකත් ගිහිල්ලා බලන්න පුළුවන්. හරි. එහෙමනම් මේවට අපි කියන ස්විචින් මෝඩ් පවර් සප්ලයි එහෙම නැත්නම් SMPS කියලා තමයි කියන්නේ.
ඔයගලන්ට මේවා සාමාන්‍යයෙන් ඇම්පියර් 1 ඉඳලා ඇම්පියර් 30 වගේ දක්වා රේන්ජ් එක ගන්න පුළුවන්. උදාහරණයක් ඇරෙන්න මේක ගත්තොත් DC output එක 12 volts ඇම්පියර් 2. එතකොට ඔයගලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇම්පියර් 30 වුණත් ඔයගලන්ට පාවිච්චි කරාට ෆෑන් එක ගන්න තමන්ට අවශ්‍ය ධාරාව එහෙම නැත්නම් කරන්ට් එක පමණයි යා වැඩ කරද්දී. එතකොට ඔයගලන්ට මේ වගේ SMPS උත් පාවිච්චි කරන්න පුළුවන් මේ ෆෑන් එක පොල් කටු අඟුරු ලිපට ඒකේ ෆෑන් කන්ට්‍රෝලර් එකට සප්ලයි ලබා දෙන්න. හරි. ඊළඟ එක තමයි ඔයගලන්ට ඊළඟ විදුලි ප්‍රභවය තමයි ඔයගලන්ට මේ වගේ කම්පියුටර් පරණ කම්පියුටර් පවර් සප්ලයි එකක් පහසුවෙන්ම හොයාගන්න පුළුවන්. ඒ වගේ කම්පියුටර් පවර් සප්ලයි එකකින් ඔයගලන්ට සප්ලයි ලබා දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කම්පියුටර් පවර් සප්ලයි එක 12 volts ඇම්පියර් 10ට වඩා වැඩි ඕමයක් පවර් සප්ලයි වල. එහෙමනම් කම්පියුටර් පවර් සප්ලයි ගැනත් මම වීඩියෝ එකක් මීට කලින් කරලා තියෙනවා. ඒකෙත් මම ලින්ක් එක දැන් ඔන්න ඔයාලට උඩින් වැටෙනවා ඇති වීඩියෝ එකේ. ඒකෙන් ගිහිල්ලා බලලා එන්න. එතකොට ඔයගලන්ට මේකේ වයස් කලර් වලින් තමයි මේකේ වයස් අවුට්පුට් එක තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් කොහොමද මේ පවර් සප්ලයි එක ඔන් කරගන්නේ සහ විදුලිය ලබා ගන්න කියන එක බලන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මේකේ තියෙන කහ පාට මේකේ තියෙන ඕනම කහ පාට වයර් එකක් ධන ලෙසත් ඕනම කළු පාට වයර් එකක් ඍණ ලෙසත් යොදාගෙන ඔයගලන්ට පහසුවෙන් කම්පියුටර් පවර් සප්ලයි එකකින් පරණ ඔයගලන්ගේ අඟුරු ලිපට සප්ලයි ලබා දෙන්න පුළුවන්. ඊළඟ එක තමයි AC to DC bench power supply. ඔයගොල්ලෝ ගාව මේ වගේ bench power supply එකක් හරි කඩෙන් කලින් අරගෙන තියෙන මේ වගේ power supply එකක්. මේක කෙලින්ම input එක 230 output එක DC 12 volts ampere 6ක් දක්වා maximum ගන්න පුළුවන්. මේ වගේ bench power supply කියලා තියෙනවා. ඔයගොල්ලෝ හදාගත් එකක් හෝ ඔයගොල්ලෝ ගාව මේ වගේ එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේකෙනුත් සරලව supply දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් ඇති නොවේ. ඊළඟ එක තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ මේවට අපි කියනවා ට්‍රාන්ස්ෆෝමර්ස් කියලා. මේවා තමයි මේවා වර්ග දෙකක් තියෙනවා. ෆුල් වේව් සහ හාෆ් වේව්. ෆුල් වේව් කියන්නේ මේ වගේ, හාෆ් වේව් කියන්නේ මේ වගේ. එතකොට මේක සාමාන්‍ය මිලි ඇම්පියර් 300 ඉඳන් ඇම්පියර් 1 වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් මේ සඳහා පාවිච්චි කරනවා නම් ඉතාමත් හොඳයි. මම මේ ට්‍රාන්ස්ෆෝමර් දෙක යොදාගෙන කොහොමද පවර් සප්ලයි එකක් කරන්නේ කියන එක ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. ඔයගලන්ට මේ වගේ ට්‍රාන්ස්ෆෝමර් එකකින් කොහොමද කියලා පවර් සප්ලයි එකක් හදාගන්න කියලා මේ ෆෑන් එක සරලව අවශ්‍යතාවයක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඔයාලට ඒ සම්බන්ධව උදව් කරන්නම්. මම වෙනම වීඩියෝ එකක් මේ ට්‍රාන්ස්ෆෝමර්ස් දෙක පාවිච්චි කරලා ෆුල් වේව් සහ හාෆ් වේව් කොහොමද පවර් සප්ලයි එකක් හදාගන්නේ කියලා තව වීඩියෝ එකකින් ගේන්නම්. හරි. දැන් අපි බැලුවා මේ AC එක නැත්නම් අපේ ගෙදරට එන මේන් සප්ලයි එකෙන් DC හදාගෙන කොහොමද අඟුරු ලිපට සප්ලයි ලබා දිය හැකි ආකාර ඉතාම කීපයක්ම ඔයගොල්ලෝ දැන් බැලුවා මේ වගේ. හරි, ඊළඟට මම කියලා දෙන්නම් කොහොමද කෙලින්ම ඩිරෙක්ට් DC එහෙම නැත්නම් ඩිරෙක්ට් අපේ සප්ලයි DC සප්ලයි එකක්ම ලබා දෙන්නේ කියලා. විශේෂයෙන්ම මේ දිනවල පවර් කට් සිදු වෙනවා. ඉතින් පවර් කට් එකක් වෙලාවෙදී ඔයගොල්ලන්ට ලිපෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවා. ඒ වගේ වෙලාවලට ඔයගොල්ලන්ට ඩිරෙක්ට් DC සප්ලයි එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොනවද ඩිරෙක්ට් DC සප්ලයි? ඕනම ටයිප් එක බැටරි එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේවා තමයි UPS වල තියෙන lead acid බැටරි, මේ වාහනවල තියෙන lead acid බැටරියක්, මේ තියෙන lithium ion බැටරියක්. ඔයගොල්ලන්ට ඕනම බැටරි එකක් පාවිච්චි කරන්න පුළුවන් 12 volts. මම කලින්මුත් කිව්වා ඇම්පියර් එහෙම නැත්නම් බැටරි එකේ ඇම්පියර් ප්‍රමාණය කිසිම ප්‍රශ්නයක් නැහැ. ෆෑන් එක ගන්නේ Tamanට අවශ්‍ය ධාරාව එහෙම නැත්නම් කරන්ට් එක පමණයි. නිසා ඔයගොල්ලන්ට ඕනම බැටරි එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ ලිපට සප්ලයි දෙන්න. ඒ වගේම ඔයගොල්ලන්ට විදුලි විසන්ධි වීමකදී මේ වගේ 12 volts power banks තියෙනවා. මේ වගේ 12 volt power bank එකකින් සරලව අර වගේ jack එක යොදාගෙන මෙතනින් ඔයගොල්ලන්ට 12 volt output එකක් අරගෙන direct DC 12 volt එකක් ඔයගොල්ලන්ගේ fan controller එකට ලබා දෙන්න පුළුවන්. ඊළඟ එක ඔයගොල්ලන්ට වාහනයක් තියෙනවා නම් විදුලි විසන්ධි වෙච්ච අවස්ථාවක ඔයගොල්ලන්ට ඒ වාහනේ හරහා මේ වගේ 12 volt car adapters කියලා තියෙනවා. මේ car adapter එකකින් ඔයගොල්ලන්ට මෙතනින් පහසුවෙන්ම මේකෙන් 12 volt supply එකක් එළියට අරගෙන ඔයගොල්ලන්ගේ fan controller එක වැඩ කරවගන්න හැකියාවක් තියෙනවා. හරි, ඊළඟට විශේෂම කාරණේ තමයි ගොඩක් අය මගෙන් මේ කොහොමද අඩු වෝල්ටේජ් එකක් තියෙද්දි වැඩි කරගන්නෙත්, වැඩි වෝල්ටේජ් එකක් තියෙනවා නම් අඩු කරගන්නෙත් කියලා. ඒ වගේ වෙලාවකදී කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. මේවට අපි කියනවා කන්වර්ටර්ස්. එහෙම නැත්නම් මේකට වර්ග දෙකක් තියෙනවා. බක් කන්වර්ටර්ස් and බූස්ට් කන්වර්ටර්. ජනප්‍රියම වර්ග දෙකක් මේ මොඩියුල්ස්. එතකොට මේකට අපි කියනවා LM
2596 DC to DC මේ ස්ටෙප් ඩවුන්. එහෙම නැත්නම් අපි මේවට කියන ස්ටෙප් ඩවුන් කියන්නේ කරන්ට් එක අඩු කරන එක. ඒකට අපි කියනවා බක් කන්වර්ටර් කියලා. ඒතකොට මේකට ඇම්පියර් 3ක් දක්වා කරන්ට් එකක් පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. අපිට කිසිම ආකාරයක ඇම්පියර් 3ක් අවශ්‍ය වෙන්නේ නැහැ. ෆෑන් එකකට උපරිම ඇම්පියර් එකක් දක්වා ගියත් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේවට අපි කියනවා බක් කන්වර්ටර්. ඒ කියන්නේ අපිට ලොකු විදුලියක් දීලා අපිට පොඩි විදුලියක් බවට පත් කරගන්න පුළුවන් DC. හැබැයි ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ ගාව DC 24ක වෝල්ට් විදුලියක් නම් තියෙන්නේ. ඔයාලට 24 එහෙම නැත්නම් DC වෝල්ට් 24ක් නම් තියෙන්නේ. ඔයගොල්ලෝ ගාව 12 වෝල්ට්ස් ෆෑන් එකක් නම් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක ඉන්පුට් එකට 24 දීලා මේක ප්‍රීසෙට් එක කරකවලා ඔයගොල්ලන්ට අවුට්පුට් එක 12 හදාගෙන ඔයගොල්ලන්ගේ ෆෑන් එකට ඉතාමත් පහසුවෙන් ලබා දෙන්න පුළුවන්. කඩේ මේක ගන්න තියෙන LM2596 DC to DC බක් කන්වර්ටර් එක තමයි මේක. බක් කන්වර්ටර් එකකින් කරන්නේ වැඩි වෝල්ටේජ් එකක් අඩු වෝල්ටේජ් එක. එහෙම නැත්නම් ස්ටෙප් ඩවුන් කරන එක. ඊළඟ එක තමයි මේ ජනප්‍රිය මේක MT36 Note 8 කියන එක DC to DC මේක ඇම්පියර් 2ක කරන්ට් එකක් පාලනය කරන්න පුළුවන්. මේකට අපි කියනවා බූස්ට් කන්වර්ටර්. බූස්ට් කන්වර්ටර් කියන්නේ ඔයගොල්ලෝ ගාව තියෙන පොඩි වෝල්ටේජ් එකක් ගන්න එක ලොකු වෝල්ටේජ් එකක් බවට පරිවර්තනය කරන එක. ඒකට හිතන්න ඔයගොල්ලෝ ගාව 3.7 වෝල්ට් ලිතියම් අයන් බැටරි එකක් වගේ තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් ඒකට ඉන්පුට් කරලා ඒ වෝල්ටේජ් එක මේ ප්‍රීසෙට් එක කරගැව ගැනීමෙන් අවුට්පුට් වෝල්ටේජ් එක 12 වෝල්ට්ස් දක්වා ගන්න. එතකොට ඔයගලන්ට මේකට 2 වෝල්ට්ස් ඉඳන් 24 වෝල්ට්ස් දක්වා ඉන්පුට් කරලා 5 වෝල්ට්ස් to 8 වෝල්ට්ස් දක්වා ස්ටෙප් අප් කරන්න. එහෙම නැත්නම් බූස්ට් කරන්න මේ කන්වර්ටර් එකෙන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ කන්වර්ටර්ස් දෙක ඔයගලන්ට අවශ්‍ය අවස්ථාවකදී පාවිච්චි කරන්න පුළුවන්. විශේෂම කාරණේ මේවා AC එකත් එක්ක පාවිච්චි කරන්න බෑ. මේ කන්වර්ටර්ස් දෙකම DC කන්වර්ටර්ස්. DC to DC බක් කන්වර්ටර්, DC to DC බූස්ට් කන්වර්ටර්. එhmenan මම හිතනවා අද වීඩියෝ එක මේ දිනවල මේ අඟුරු ලිප් හදන සියලු දෙනාටම වැදගත් වෙන වීඩියෝ එකක් කියලා. වීඩියෝ එක හොඳයි නම් තවත් අයට බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න මේ වීඩියෝ එක හෝ මේ අද දිනේ මම ඔයාලට කියලා දීපු දේවල් සම්බන්ධව පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉලෙක්ට්‍රොනික් ක්ලාස්රූම් YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. එhmenan තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉලෙක්ට්‍රොනික් ක්ලාස්රූම් එකේදී අපි ආයෙත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.